ඔයාලව සාදරයෙන් පිළිගන්න Travel Chef YouTube channel එකට. මොනවාදත් මම රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි මේ hot cross bun එක හදාගන්න විදිය. ඉතින් මේක ඉතාමත්ම ලේසියෙන් හදාගන්න පුළුවන් ගෙදරදී. ඉතින් මේක අද ඔයගොල්ලන්ට කියලා දෙන්නේ ඒක හදාගන්න විදිය. මේක සියලුම අවශ්‍ය කරන අමුද්‍රව්‍ය සියල්ලම මම ඔයගොල්ලන්ට දාලා තියන්න description box එකේ. ඒකෙන් බලා ගන්න පුළුවන් මේ රෙසිපි හරියට. මොකද මේකේ බ්‍රෝ කීපයක් එකතු කරනවා. ඒකෙදී ඔයගොල්ලන්ට ලේසියෙන් මම සඳහන් කරලා තියෙනවා description box එකේ. ඉතින් බලමු මොනවද කොහොමද මේක හදන්නේ කියලා. ඉතින් මේ තියෙන පාම් පිටි මෙතන පාම් පිටි තියෙන ග්‍රෑම් 550ක ප්‍රමාණයක්. මොකද මම ග්‍රෑම් 90 බෝල කඩද්දි මට ඒක අවශ්‍ය හරිය ප්‍රමාණයට 12ක් වෙන්න ඕන. ඉතින් ඒක නිසා තමයි මම මේ විදිහට හදාගෙන තියෙන්නේ මේ 550. ඊළඟට මට අවශ්‍ය වෙන සීනි මෙතන තියෙන සීනි ග්‍රෑම් 70ක ප්‍රමාණයක්. ඊළඟට තියෙනවා ඊස්ට් තියෙනවා ටීස්පූන් 3ක් තියෙනවා. ඊළඟට ලෙමන් මම මේ ලෙමන් ඒ කියන්නේ ඔයගොල්ලන්ට පුළුවන් මේක ලෙමන් ගෙඩිය ඌරලා ගන්න ලෙමන් සෙස්ට් එක මේ තියෙන්නේ. ඊළඟට අපිට අවශ්‍ය වෙනවා නට්මේක් අවශ්‍ය වෙනවා ඕල් ස්පයිස් අවශ්‍ය වෙනවා. ඊළඟට අපිට සිනමන් පවුඩර් එක අපිට අවශ්‍ය වෙනවා. ඊළඟට ලුණු සල්පයක් අවශ්‍ය වෙනවා. ඒ කියන්නේ ටීස්පූන් 1ක ප්‍රමාණයක්. ඊළඟට අවසාන වශයෙන් අපිට අවශ්‍ය වෙන්නේ බිත්තර ගෙඩියක ප්‍රමාණයක් අපිට අවශ්‍ය වෙනවා මේකට. මෙන්න මේ තමයි සියලුම අපිට අමුද්‍රව්‍ය ටික. ඊළඟට ඒත් එකම ඊළඟට අපිට අවශ්‍ය වෙනවා මෙතන තියෙන යාන්ත්‍ර රස්නේට ගත්ත කිරි. ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන් මේ ෆ්‍රෙෂ් මිල්ක් එක නැත්නම් පිටේ කිරි ටිකක් දිය කරලා ගන්නත් පුළුවන්. මෙතන තියෙනවා මිලිලීටර් 200ක ප්‍රමාණයක්. ඊළඟට ভেජිටබල් ඔයිල් උත්පන්න තියෙනවා ග්‍රෑම් 1 මිලිලීටර් 125ක ප්‍රමාණයක්. ඉතින් මෙන්න මේ ටික තමයි මූලික වශයෙන් මේකට අවශ්‍ය වෙන්නේ. යම් කිසි පොඩ්ඩක් හෝ මදි වුණොත් ඔයගොල්ලන්ට වතුර චුට්ටකුත් එකතු කරගන්න පුළුවන්. මේක ඩෝ එකේ අවශ්‍ය විදිහට බලලා. ඊට පස්සේ අපි අවසානයේදී මෙන්න මේ වගේ වියලි මුදස් පළක් මේකට එකතු කරගන්නවා. ඉතින් මේක රෙසිපි සම්පූර්ණ සමහරලාට මේක වෙනස් කළත් පොඩ්ඩක් හදන්න පුළුවන්. නමුත් මම බේසික් ටික තමයි ඔයගොල්ලන්ට අද කියලා දෙන්නේ. ඉතින් අපි බලමු මේ කොහොමද හදන්නේ කියලා. මේ සියල්ලම මේකට එකතු කරගන්න මේ විදිහට. yeast all spice ඊළඟට nutmeg එක ඒවල සියලුම සටහන් මම ඔයගලන්ට මේ description box එකේ දාලා තියෙනවා කලින් කිව්වා වගේ ලුණු මේ විදිහට මේ VL ටික අපි ඔක්කොම එකට එකතු කරලා මෙන්න මේ විදිහට කලවම් කරගන්න. ඒ කලවම් කරගෙන ඊට පස්ව අපි බිත්තරේ අපි එකතු කරගන්න මේ වෙලාවෙම මේකයි විදිහට මේ වගේ අතින් කලවම් කරගන්න. ඉතින් ඔයගලන්ට මේක මික්සින් ඩෝ එකක් තියෙනවා නම් ඒකත් කරන්න පුළුවන්. සමහරට පොඩි ප්‍රමාණයක් ටිකක් අමාරුයි මික්සින් ඩෝ එකේ කරන්න. මුත්‍රාවට අතින් මේකේ කරන්නත් පුළුවන්. ඊළඟට අපි එකතු කරගන්නවා මයි කිරි ටික. මේක මම පාවිච්චි කරන ෆ්‍රෙෂ් මිල්ක් එක. පොඩ්ඩක් යාන්තම් සූම් ටෙම්පරේචර් එක සෙන්ටිග්‍රේඩ් 40ට වගේ රත් කරලා ඒ වගේ ප්‍රමාණයක් තමයි මේ තියෙන්නේ. ඊළඟට මේ විදිහට එකතු කරනවා අපි vegetable oil එක. මේ olive oil පාවිච්චි කරන්න එපා. vegetable oil එක තමයි මේකට අවශ්‍ය වෙන්නේ. මේක මේ විදිහට හොඳට පියානා ගන්නවා ඩෝ එක. දැන් මෙන්න මේ විදිහට අපි මේක ඇනින්න ඕනේ හොඳට. ඊට පස්ව දැන් අතේ ඇලෙන්නේ නැති ගන්නට මේ විදිහට හොඳට අනාගත්තා. ඉතින් මේක අපිට ඕන මේ බෙන්ච් ටොප් එකක් උඩ තියලා මේක හොඳට අනා ගන්න පුළුවන්. මේක හොඳට සොෆ්ට් වෙන තරමට තමයි මේක මේ හොඳට ඇඳලා නීඩ් වෙන තරමට තමයි අපිට ගන්න පුළුවන් ඉන්නේ මේක හොඳ සොෆ්ට් ගතිය. ඊට පස්සේ දැන් මම මේ වෙලාවෙත් එකතු කරගන්නවා මගේ වියලි උදරස් පලන් ටික. ඒකත් එක්ක හොඳට අනන්ත ඉන්නේ. මේ හැමෝටම ඉතින් මික්සින් බෝල් නැති නිසා මික්සින් මැෂින් එකක් නැති නිසා මම මේ විදිහට ඔයගලන්ට පෙන්නන්නේ අතින්ම කරලා මේක හොඳට මේ විදිහට එක අනන්න. ඊට පස්සේ අපි මේක නැවත මේක පිපෙන්න අපි තියලා තියෙනවා. ඒ කියන්නේ තමන් ඉන්න රටේ අනුව තියෙන ටෙම්පරේචර් අනුව තමයි මේක ඇත්තටම පිපෙන වෙලාව තීරණය වෙන්නේ. ඉතින් මම දැන් මේ වීඩියෝ එකට මම කලින් එකක් හදාගෙන තියාගත්තා ලේසියට. මම ඔයගලට දැන් එකක් පෙන්නන්න. ඔයගලට පේන්නේ නැති මේ විදිහට හොඳට මික්ස් කරලා තියෙන දැන් මේ බෝල් එක
මේ විදිහට බෝලයක් කරලා මේ විදිහට තියාගමු. මේ විදිහට මේක හොඳට වහලා හොඳට මේක පිපෙන තියන්න. ඉතින් මේ තියෙන්නේ මම කලින් හදාගත්ත එක. දැන් වර පේන නැති මේ විදිහට හොඳට පිපෙන්න තියෙන්න ඕන. ඉතින් පේන වර පේනත් හොඳට මේක ප්‍රම් පිපිලා තියෙනවා. දැන් ඔයාලා තියෙන්නේ මේක ග්‍රෑම් 90 ප්‍රමාණයට මේක හදා ගන්න ඕනේ 12කට. ඒක ඔයගොල්ලෝ කිරලා ගත්තාම තමයි වඩා හොඳ වෙන්නේ. මේක මේ විදිහට ඉන්නේ මේ වගේ ප්‍රමාණය අරගෙන මේක හොඳට මේ විදිහට රෝල් කරලා තියාගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට මේක හොඳට හදලා මේ වගේ බෝල කරලා හදලා මේක වහල් තියන්න. හොඳට පිපෙන්න. පිපුණාන් පස්සේ මේක හොඳට පිපුණාන් පස්සේ ඔයගලන්ට තියෙන්නේ අඩු ගානේ මෙන්න මේ වගේ උසරත් එන්න ඕනේ. ඊට පස්සේ අපි මේක අංශක උෂ්ණත්වය 180 උෂ්ණත්වයට අපි මේක විනාඩි 15ක් පමණ ප්‍රමාණය හොඳට කලයි කරගෙන අපි මේ දාගෙන මේක බේක් කරගන්න. මේ තියෙන්නේ මම හදාගත්ත මේ හොට් කොස් බන්ස් එක වань පේන ඇති ලස්සන පාටට ඊයකට තියෙන හරි සුවඳයි මේක. මොකද මේ තියෙන අපි දාපු ගොඩක් ස්පයිසස් තියෙන නිසා ඒකේ සුවඳත් එක තියෙන්නේ. දැන් මම මේකට ලස්සනට හදාගන්නවා. සුගර් ග්ලේස් එකක් හදාගන්න. මම ඒක තමයි දැන් ඔයාලට කියලා දෙන්නේ කොහොමද හදන්නේ කියලා. ඉතින් මෙතන තියෙනවා සීනි ග්‍රෑම් 100ක ප්‍රමාණය. ඊළඟට මම එකට එකතු කරනවා ටේබල් ස්පූන් 3ක වතුර ටිකක්. මේ විදිහට එකතු කරනවා. ඒකල්ලා ඊට පස්සේ මේකට වැනිලා ටීස්පූන් එක ප්‍රමාණයක් මම එකතු කරනවා. මේ විදිහට. ඊට පස්සේ මේක අඩු ඉන්දරෙන් මේ විදිහට මේක හොඳට මේ දිය කරගන්න. ඊට පස්සේ අපි මේක හොට් එකට මේ යාන්තම් රස්න එකක් තියෙද්දි අපි මේක හොඳට අපි අර බන්ස් එක උඩින් මේ ගන්න. ඔයගොල්ලෝ පන්නන්න මම මේක. ඉතින් මේක හොඳට මේ විදිහට දිය වෙන්න ඕනේ සීනි ටික දිය වෙනකම්. ඊට පොඩ්ඩක් මේක ඇලෙන ගතියට තමයි මේක ගන්න ඕනේ. ඊට පස්සේ මේක අපිට බන්ස් වලින් ගන්න පුළුවන්. දැන් මේක හොඳටම ඇති. ඉතින් මේ පුඩින් මේ විදිහට ලස්සනට ගන්න හැමතැනම ඒ හොඳ මේ ග්ලේස් එකත් එක්ක හොඳ ෂයින් එකක් එනවා මේකේ බන් එක. ඒක පොඩ්ඩක් රස්න එකක් තියෙන තමයි මේ ගන්න ඕනේ. හැබැයි මේක බන් එක නම් හොඳට මේ නීවිලා තියෙන්න ඕනේ මේක. ලේසි මේක හදාගන්න. අපිට පේන ඇති මේක හොඳ ෂයින් එකක් ආවා. right. ඉතින් මෙතන තියෙනවා අයිසින් සුගර් ග්‍රෑම් 100ක ප්‍රමාණය. ඒකට මම එකතු කරනවා. ඔයගලන්ට කිරි කිරි තියෙනවා නම් කිරි එකතු කරන්න පුළුවන්. ඔයගලන් නැත්තම් මේ විදිහට වතුර ස්වල්ප එකතු කරන්නත් පුළුවන් මේ විදිහට. එච්චරයි ටේබල් ස්පූන් එක. ඊට පස්සේ මේ විදිහට කලම් කරගන්න. මේක දියාරු වෙන. මදි නම් තව ටිකක් එකතු කරගන්න පුළුවන්. ඉතින් මම ටේබල් ස්පූන් දෙකක් පමණ දැම්මා. මෙන්න මේ විදිහට මේක එන්න තියෙන්න ඕන. ඔයගොල්ලන්ට පේන්නේ නැති. මෙන්න මේ වගේ යාන්තම් මේ විදිහට වැක්කිරෙන්න. පොඩ දිය කරගන්න එපා. නැත්නම් මේක වැඩේ හරියන්නේ නැහැ. මේක මෙහෙම තිබ්බා. දැන් මතක තියාගන්න මේකේ දාද්දි මේක අනිවාර්යෙන් නිවිලා තියෙන්න ඕන. හවුද නිවිලා තියෙන්නේ. දැන් මම මේ වගේ පාස්කින් පේපර් එකක් අරගෙන ඉතින් මේ වගේ ඔයාලට පාස්කින් පේපර් එකේ මේ විදිහට පයිපින් බෑග් එකක් හදාගන්න පුළුවන්. නැත්නම් පයිපින් බෑග් එකෙන් එකකින් කරන්නත් පුළුවන්. ඉතින් මට මේක ලීසි නිසා දැන් මම මේක මේ අයිසින් ටික මේ ඇතුළට දාගන්න මේකට. අවශ්‍ය ප්‍රමාණය දාගන්න. මේ ෆන්ක්ෂන් එක මට ඔක්කොම අවශ්‍ය වේවි. දැන් අපි ක්‍රොස් එක තමයි මේක ඔක්කොම දාගත්ත අපිට විදිහට මෙතනින් කපා ගත්ත පොඩ්ඩක්. ඊට පස්සේ මේක හොඳට ප්‍රමාණය ළඟට අරගෙන අපිට වැටෙන මේ විදිහට මෙන්න මේ විදිහට එන්න තියෙනවා. right. දැන් අපි මෙයාගේ විදියට හැම එකම දාගන්න.
පස්සේ මේ විදිහට ක්‍රොස් එක ගොප් ඉතින් මේ තමයි මම අද හදාගත්ත hot cross buns එක. ඉතින් ඔයගොල්ලන්ට මේ ගොඩක් අය ඉතින් මේක හරි ආසයි මේක හදාගන්න ඔයගොල්ලන්ට ගෙදරින් ගන්න ඉතින් සුපර් මාකට් එකකින් ගන්න පුළුවන්. නමුත් මේ වගේ try එකක් කරලා බලන්න. මේ fast food වලට මේ වගේ දෙයක් හදලා ඔයගොල්ලෝ කන්න බලන්න. විශේෂයෙන් පොඩි තන් ඉතාමත් ප්‍රිය කරනවා. මෙන්න මේ hot cross bun එක. ඉතින් ඔන්න අද ඔයගොල්ලෝ බලාගත්තේ කොහොමද මේ hot cross buns එක හදාගන්නේ කියලා. ඉතින් මේකේ සියලු සම්පූර්ණ විස්තර ඔයගොල්ලෝ මට description box එකෙන් දාලා තියෙනවා. ඔයාලා බලන්න පුළුවන්. මම හිතනවා මේ වීඩියෝ එක ඔයගොල්ලෝ බොහෝ දේ ඉගෙන ගන්න ඇති කියලා. නැවතත් මේ වෙනි මලතු වීඩියෝ එකක් මම අදට ගිහින් එන්න. පොඩි සුබ දවසක්. ආයිබෝවා.